අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ මෙන්න මේ error එක. Your vector contains inaccessible objects කියන error එක කොහොමද fix කරන්න කියලා. ඉතින් ඔයාලා EPS ෆයිල් එක අප්ලෝඩ් කරාම ඔයාලට error එක එනවා මෙන්න මේ විදිහට. මේක තමයි ෆයිල් එක. එතකොට මේ ඔයා Illustrator වල ඕපන් කරගන්න මේ ෆයිල් එක ඕපන් කරගෙන ඔයාලට මේ දැන් එකම විදිහට නම් ඇඳලා තියෙන්නේ. මේ හැම එකෙම තියෙනවා වෙන්න පුළුවන් මේ ප්‍රශ්නේ. ඔයාලට තියෙන ඔබ්ජෙක්ට් ගිහිල්ලා මෙතනින් expand appearance කියන එක දෙන්න. expand appearance එක දීලා ඔයා ෆයිල් එක save කරගන්න ආයි පාරක්. සමහරලාට ඒක drawing එකේ issue එක තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට එකක් select කරලා දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට lazy නම් වැඩ ඉක්මනට ඉවර කරන්න හින්දා ඔක්කොම එකට select කරලා expand appearance එක දෙන්නත් පුළුවන්. ඉතින් මම කැමතියි ඔයාලට තව පොඩි වැඩිපුර දෙයක් කියලා දෙන්න. මොකද්ද මේ expand appearance කරාම ඇත්තටම වෙන්නේ කියලා. අපි pen tool එක අරන් දෙයක් ඇඳාම ඒක line එකක් විදියට තමයි Illustrator එකේ තියෙන්නේ. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට පේනවා. අපිට පුළුවන් මේකට stroke එකක් දෙන්න. මම මේකේ නිකන් කොපියක් ගන්නම් දැනට ඔයාලට මේ වෙනස පෙන්වන්න. එතකොට එකම line එකේ තව කොපියක් අරන් තියෙන්නේ. ඉතින් අපිට line එකක් ඇඳාම මේකේ stroke size එක, color එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මොකක් හරි effect එකක් මේකට දාන්නත් පුළුවන්. ඒක Illustrator එකේ ලස්සනට පේනවා එතකොට. ඒත් අපි මේක Shutterstock වලට දාන්න ගියාම Illustrator හැම version එකකටම support කරන්නත් ඕන. ඒ වගේම වෙන මොකක් හරි software එකකින් ගත්තත් මේ file එක support කරන්න ඕන. ඒක නිසා තමයි ඒගොල්ලෝ කියන්නේ මේක expand appearance කරන්න කියලා. එතකොට මේ line එක shape එකක් බවට පත් වෙනවා. ඉතින් මම කරලා පෙන්නන්නම් ඒක. මම දෙවෙනියට ගත්ත කොපියට object ගිහිල්ලා expand කරන්නම්. දැන් මේ තියෙන line එක මේ expand කරපු එක. මම ඔයාලට preview mode එකට ගිහිල්ලා පෙන්නන්නම් මොකද්ද මේකේ වෙනස කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේක line එක මේක shape එක. එතකොට මේ ඒකෙන් කියන්නේ මොකද Illustrator වල මේකේ line එකක් තිබ්බට අපිට පේන්නේ shape එකක් වගේනේ. අන්න ඒකින්ද තමයි expand appearance කරලා එවන්න කියන්නේ. එතකොට මේ හැම එකක්ම shape බවට පත් වෙලා තියෙනවා. මොන software එකෙන් open කරත් ඒකේ issue එකක් වෙන්නේ නැහැ එතකොට. error එක fix කරා ෆයිල් එක අප්ලෝඩ් වුණා. වීඩියෝ එක බලපුවාම ස්තුතියි.